මුලින් ඉඳලම ඉංග්‍රීසි ඉගෙන ගන්න උනන්දුව උමනාව තියෙන කෙනෙක්ට මේ වාක්‍ය විස ගොඩක්ම වැදගත් වෙනවා. ඔයාට ඉදිරි අනාගතයට ඉංග්‍රීසි කතා කරන්න. ඉතින් මම ප්‍රියංකර chat box YouTube channel එකේ උමේෂ් ප්‍රියංකර. මෙහෙම කල්පනා කරලා බලන්නකො දැන් පාසලක ගුරුවරයාද පන්ති කාමරේ යතු ගන්නේ මම නැත්තම් ළමයිද? මෙතන වෙලා තියෙන්නේ ගුරුවරයා ළමයින් ලව්වා පන්ති කාමරේ පිරිසිදු කරවා ගන්න එක. Our teacher made us clean the room. Our teacher made us clean the room. අපේ ටීචර් අපි ලව්වා අපිට කියලා කාමරේ ක්ලීන් කරගත්තා, පිරිසිදු කරවගත්තා කියන එක. Our teacher made us clean the room. පාසල් යන වයසේ ළමයෙක් දරුවෙක් වුණාට පස්සේ අනිවාර්යයෙන්ම සතිය දවස් 5 ඉස්කෝලේ යනවා එහෙම නැත්නම් පාසල් යනවා. She goes to school every morning. She goes to school every morning. ඇය පාසල් යනවා හැම උදේකම. එතකොට දැන් අපිට මෙතන පැහැදිලි වෙනවා ගොඩක් දුරට goes කියලා ඉදුණාට පස්සේ goes කියන එක ඉදුණාට පස්සේ ගොඩක් වෙලාවට ඒක නිතර දෙවිලි අපි කරන දෙයක්. පුරුද්දක් වශයෙන් කරන දෙයක්. She goes to school every morning. හැම උදෑසනකම පාසල් යනවා. Suraj and Vishal are good friends. මෙතන විශාල් කියන එක පොඩ්ඩක් වෙනස් වෙලා මගේ මේ ටයිප් වෙලා තියෙන්නේ. Suraj and Vishal are good friends. එතකොට මොකක්ද ඒකේ තේරුම? Suraj and Vishal are good friends. සුරාජුයි විශාලුයි දෙන්නා හොඳ යාළුවෝ are good friends. Suraj and Vishal are good friends. සුරාජ් සහ විශාල් හොඳ යාළුවෝ. දැන් පාක් එකකට යන්නේ ගොඩක් සැහැල්ලුවෙන් ඉන්නනේ. විනෝද වෙන්න වගේ පාක් එකකට ගොඩක් දුරට යන්නේ. එතකොට මෙතන මොකද්ද වෙලා තියෙන්නේ? They had a good time at the park. They had a good time at the park. ඒ කියන්නේ මොකද්ද? They had a good time. Good time කියලා කියන්නේ ඇත්තටම මේ කාලය අතරතුර ඔය පාක් එකේ ඉන්න කාලය අතරතුර ඇත්තටම ඒගොල්ලෝ හරි සතුටින් විනෝදෙන් හිටියා කියන එක. They had a good time at the park. His friends come here every day. His friends come here every day. මොකක්ද ඒකේ තේරුම? දැන් අපි කල්පනා කරන්න දැන් ඔයාගේ යාළුවෝ වෙනවා ගොඩක් යාළුවෝ ආශ්‍රය කරලා ඉන්න කෙනෙක්. එහෙම වුණොත් යාළුවෝ ආශ්‍රය කරලා ඉන්න කෙනෙක්ගේ ගෙදරට ගොඩක් දුරට එනව නේද යාළුවෝ? ඉතින් එහෙම දෙයක් තමයි මෙතන තියෙන්නේ. His friends come here every day. එයාගේ යාළුවෝ මෙහෙ එනවා හැමදාම. එයාගේ යාළුවෝ මෙහෙ එනවා හැමදාම. His friends come here every day. We come here every day. We come here every day. ඒ කියන්නේ මොකද්ද? අපි හැමදාම මෙහෙ එනවා. We come here every day. දැන් මං කලින් කිව්වේ his friends come here every day. His friends come here every day කියලා දැන් මෙතන කියන්නේ we come here every day. We come here every day කියන්නේ අපි හැමදාම මෙහෙ එනවා. නිරන්තරයෙන් කරන දෙයක්. පුරුද්දක් වශයෙන් කරන දෙයක්. We come here every day. There is a nice park in the center of the town. පාක් එකක් තියෙනවා ටවුන් එක මැද්දේ. දැන් පාක් එකක් ටවුන් එක මැද්දේ තිබුණොත් ගොඩක් ලස්සන වෙයි නේද? ගොඩක් දුරට හිතන්න දැන් ටවුන් එකක් කියලා තැන ජනගහනය කියන එක ගොඩක් වැඩි තැනක්. ඉතින් ඒ වගේ තැනක පාක් එකක් තියෙනවා කියලා කියන්නේ කොහොම වුණත් පාක් එකක ගොඩක් වෙලාවට තියෙන්නේ මිනිසුන්ට විනෝද වෙන්න තමන්ගේ නිදහස භුක්ති විඳින්න පුළුවන් තැන තමයි පාක් එක කියලා කියන්නේ. There is a nice park. There is a nice park in the center of the town. නගරයේ මැද්දේ ටවුන් මැද්දේ හොඳ ලස්සන පාක් එකක් තියෙනවා. එතකොට මොකක්ද වෙලා තියෙන්නේ? ඊළඟට කියනවා කුසල්ස් father went to the park. නගර මැද්දේ පාක් එකක් තියෙනවා. එතකොට කුසල්ගේ තාත්තා මොකද්ද කරලා තියෙන්නේ? එයා පාක් එකට ගිහිල්ලා. ගොඩක් වෙලාවට පාක් එකට ගිහිල්ලා පොතක් උනත් කියවන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. නිදහස තියෙනවනේ. කුසල්ස් father went to the park. එතකොට කුසල්ගේ තාත්තා ගිහිල්ලා තියෙනවා පාක් එකට. කුසල්ස් father went to the park. දැන් නිකමට හරි වාහනවා කෝ යාලා කෝ ආව කට්ටිය කියලා අහනවා. එතකොට එයාලා නිදි නිසා කියනවා ඔයා yes they are sleeping. Yes they are sleeping. Are they sleeping කියලා අපි අහමුකෝ. එහෙම නැත්නම් මෙහෙම කියනවා. අපි අහනවා මෙහෙම නැත්නම් එයාලා නිදිද? එයාලා නිදිද කියලා හෙව්වොත් අපි කියනවා they are sleeping. ඔව් එයාලා නිදි. එයා නිදිද? එයා නිදිද? දැන් නිකමට කල්පනා කරලා බලන්න තාත්තා දුරු රටක වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් ජොබ් එකට ගිහිල්ලා ඒවයි ගිහින් ඉඳෙද්දී අම්මගෙන් අහනවා දරුවා ගැන එයා නිදිද? කොහොමද දැන් එයා නිදිද කියලා අහනවා නේද? Is he sleeping? Is he sleeping? ප්‍රශ්නයක් අහනවා එයා නිදිද? Is he sleeping? අපි කොහොමද අහන්නේ ඇය නිදිද කියලා? Is she sleeping? Is she sleeping? එයා නිදිද? ඇය නිදිද? The tea is really sweet. The tea is really sweet. තේ ඇත්තටම නියමයි හොඳයි කියන එක තමයි මෙතනින් අදහස් වෙන්නේ. The tea is really sweet. තේ නියමයි හොඳයි.
ඔයාට තේ බොන කෙනෙක් කියලා හිතන්නකො නිතරම තේ බොන කෙනෙක් නම් ඔයා බොනවා තේ එකක්. තේ එකක් බොනවා නමුත් තව තේ එකක් බිව්වනම් හොඳයි වගේ කියලා දැනෙනවා. එහෙම වුණොත් එimhe ඔයා අහනවා නේද මට තව තේ ටිකක් බොන්න පුළුවන්ද? මට තව තේ ටිකක් බොන්න පුළුවන්ද? Can I have some more tea? Can I have some more tea? තව තේ ටිකක් බොන්න පුළුවන්ද? ගන්න පුළුවන්ද? ප්‍රභාත් මොකද මෙතන මේ කරලා තියෙන්නේ? ප්‍රභාත් ordered a cup of tea. ප්‍රභාත් ordered a cup of tea කියන්නේ මොකද්ද? අපි දැන් ප්‍රභාත් රෙස්ටෝරන්ට් එකකට ගිහිල්ලා තේ එකක් ඕඩර් කරලා තියෙනවා. නැත්නම් අනෝම් කරලා තියෙනවා. ඒක තමයි මෙතන කියන්නේ ප්‍රභාත් ordered a cup of tea. තේ කෝප්පයක් ඕඩර් කරලා තියෙනවා. ඔයා දැකලා තියෙනවනේ සමහර අය තේ එකක් බොන්නේ නැතුවම බෑ. උදේ පාන්දරට අනිවාර්යයෙන්ම තේ එකක් ඕනිම අය ඉන්නවා. I drink a cup of tea every morning. I drink a cup of tea every morning. මම හැමදාම උදේට තේ එකක් බොනවා. හැමදාම උදේට තේ එකක් බොනවා. ඇත්තටම කිව්වොත් තේ එකක් උදේට නැති වුණාම ගොඩක්ම හරියන්නේ නැහැ. ඇඟට නිකන් මුකුත් නැහැ වගේ. ඇඟට පණ නැහැ වගේ ගොඩක් වෙලාවට. ඒකට හුරු වුණාට පස්සේ I drink a cup of tea every morning. සමහර දවස්වලට ඔයා නිින්දට යන්නේ පරක්කු වෙලා මොනවා හරි වැඩ තිබ්බොත්. තවත් සමහර දවස්වල නිින්දට යනවා ටිකක් වේලාසනේ. මොකුත්ම ප්‍රශ්නයක් නැත්තම් එහෙම නැත්නම් නිදිමත කලින් ආවොත් කලින් යනවා. Kapila went to bed early. Kapila ඇඳට ගියා වේලාසනින්. එහෙම නැත්නම් නිින්දට ගියා වේලාසනින් කියන එක තමයි මෙතනින් අදහස් වෙන්නේ. Kapila went to bed early. I have brown hair. කියන්නේ මොකද්ද? මට තියෙන්නේ දුඹුරු පාට කොණ්ඩයක්. දැන් ගොඩක් වෙලාවට දුඹුරු පාට කොණ්ඩයක් හැදෙනව නේද? සමහර විට අපි ෂැම්පු ඇප්ලයි කරේ නැත්නම් එහෙම නැත්නම් ඒ වගේ දේවල් ගොඩක් වෙලාට වෙනවා නේද? I have brown hair. එහෙම නැතු උපතින්ම තියෙන අයත් තියෙනවා brown hair එක. I have brown hair. ඔයා කියනවා නේද? මම නම් තාම ඇඳේ ඉන්නේ. එයා තාම ඇඳේ ඉන්නේ. ඒ විදිහට කියනවනේ. එතකොට කපිලත් එහෙම තමයි. කපිලත් තාම ඇඳේ ඉන්නේ. Kapila is still in bed. Still කියන්නේ තවමත් කියන එක. Kapila is still in bed. කපිල තාම ඇඳේ ඉන්නේ. He goes to school. මේක සරලම වාක්‍යයක්. He goes to school. එයා ඉස්කෝලේ යනවා. එයා පාසල් යනවා. හැමදාම කරන දෙයක්. He goes to school. එතකොට අපි කියනවා මම පාසල් යනවා. I go to school. ඇය පාසල් යනවා. She go to school. අපි පාසල් යනවා. We go to school. ඒ වගේ තමයි කියනවනේ. හරිම සරල වාක්‍යයක්. අපි නිරන්තරයෙන් පුංචි කාලේ ඕනම කෙනෙක් කරන දෙයක්. He goes to school. ඔහු පාසල් යනවා. Girl has a little dog. A girl has a little dog. පොඩි ළමයි එහෙම උනේ නැතත් ගොඩක් වෙලාවට ගෑනු ළමයි ආසයි සුරතල් බල්ලොන්ට. සුරතල් බල්ලොන්ට ගොඩක් ආසයි ඒගොල්ලෝ ඇති කරනවා යාළුව. A girl has a little dog. ගෑනු ළමයෙක්ට ඉන්නවා පොඩි බලු පැටියෙක්. little dog. පොඩි බල්ලෙක් ඉන්න බලු පැටියෙක් ඉන්නවා. A girl has a little dog.